දැන් එක්තරා කාලෙක කැලේ සත්තු වගයක් දුවන්න පටන් ගත්තලු අහස කඩා වැටෙනවා. දැන් ඔය සත්තු අතරේ සිංහයෝ, කොටි, වලස්සු, හාවෝ ඔක්කොම ඉන්නවලු. ඉතින් මුන් දුවලා දුවලා උඩ බලපුවාම ඒ හැම තැනම අහසලු. අහසෙන් බේරෙන්න විදියක් නෑනේ. ඔහොම දුවනකොට මේ පුංචි කුරුල්ලෙක්, බිත්තරයක් වගේ පුංචි කුරුල්ලෙක් උඩු බැලි අතට ඉන්නවලු කකුලත් මෙහෙම තියාගෙන අහස දිහා බලාගෙන. එහෙම කොටද? ඔන්න ඔය කතාවම තමා මුදලාලි අලියා අහලා තියෙන්නේ. ඈ බොල මෝඩ කුරුල්ලෝ. මේ වගේ අහස කඩා වැටෙන භයානක අවස්ථාවක උඩු බැල්ලෙන් අතට හැරිලා කකුලත් උඩට තියාගෙන තෝ මොකද්ද ඔය කරන ක්‍රියාව? එතකොට කුරුල්ලා මොකද්ද බං කිව්වේ? කුරුල්ලා කිව්වේ මොකද්ද දන්නවද? ඌ කියා අපි මං මේ උඩු බැල්ලෙන් අතට ඉන්නේ අහස අල්ලගන්න. ඒ පොඩි කුරුල්ලට පුළුවන් ද බං අහස අල්ලන්න? ඔන්න ඔය ප්‍රශ්නේම තමා මුදලාලි සිංහයා ඇහුවෙත්. ඈ බොල බූරු කුරුල්ලෝ. බිත්තරයක් වගේ ඉන්න උඹට පුළුවන් ද මෙච්චර විශාල අහසක් අල්ලන්න? හරිනේ. මුදලාලි දන්නවද එතන ඌ දුන්න උත්තරේ මොකද්ද? නෑ. මට පුළුවන් කොටස මම අල්ලගන්නවා. ඔහෙ පලයන්. දැන් මුදලාලිට තේරෙනවද ඌ අපිට දුන්න ආදර්ශය මොකද්ද කියලා? එක එක අපේ ප්‍රශ්න විසඳලා දෙනකන් ඉන්න නැතුව අපිට කරන්න පුළුවන් කොටස කරන්න ඕන. අපිට කරන්න පුළුවන් දේ අපි කරන්න ඕන. අපි පුරුදු වෙලාම ඉන්නේ මුදලාලි අපිට පුළුවන් දේවත් නොකර අනුන් කරලා දෙනකන් බලාගෙන ඉන්නනේ. යකෝ අපේ වගකීම ඉෂ්ට කරලා ඉන්න එපායැ. අනුන්ට බනින්න.